Hi everyone. ඔයගලන්ට කොහමද? මං හිතනවා මේක වෙන විට ඔයගොල්ලෝ මගේ මම දීලා තියෙන lessons බලලා ඒ ගැන යම් අවබෝධයක් හොඳ දැනුමක් ඉංග්‍රීසි භාෂාව සම්බන්ධව මේ වෙන විට ලබාගෙන ඇති කියලා. ඉතින් ඒ වගේම මම අද මගේ පාඩමෙනුත් ඉතාමත්ම වටිනා හොඳ ඉංග්‍රීසි පාඩමක් තමයි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ මේවා මිස් කරන්නේ නැතුව බලන්න. අපි බලමු ඉස්සෙල්ලාම අද තියෙන ගෙනල්ලා තියෙන්නේ මොනවද කියලා. අපි පළවෙනි වචනේ බලමු ඉස්සෙල්ලාම. lie කියන එක. L I E lie. lie කියන්නේ මොකද්ද? බොරු කියනවා. lie L I E lie බොරු කියනවා. අපිට වාක්‍යයක් දාන්න පුළුවන්. Don't lie to me. මට බොරු කියන්න එපා. Don't lie to me. මට බොරු කියන්න එපා. ඊට පස්සේ lie කියන එකේ present participle එක තමයි lying කියන එක. ඒ කියන්නේ බොරු. He is lying. එතකොට don't lie to me කියන්න පුළුවන්. එතකොට දැන් කරන ක්‍රියාවක් නම් අපිට කියන්න පුළුවන්. He is lying to me. ඔහු මට බොරු කියනවා. He is lying to me. ඔහු මට බොරු කියනවා. Don't lie to me. He is lying to me. Lie lying. ඒ lie කියන එකෙන් තමයි අනිත් වචනේත් හැදුනේ. lying. එතකොට අපි දෙකටම පොදුවේ ගත්තොත් නාමපදය මොකද්ද? lie. බොරු කියන කෙනා අපි කියන්නේ කවුද? බොරුකාරයා කියලා. එතකොට අපි බොරුකාරයාට මොකද්ද කියන්නේ? liar. L I A R liar. liar කියන්නේ බොරුකාරයා. He don't lie to me. He is lying to me. He is a liar. එයා බොරුකාරයෙක්. එතකොට lying කියනවා හාන්සි වෙලා ඉන්නවට. දිගා වෙලා ඉන්නවා හාන්සි වෙලා ඉන්නවටත් අපි කියනවා lying කියලා. ඒ වාක්‍ය බලමු. He is lying on bed. එයා ඇඳේ හාන්සි වෙලා දිගා වෙලා ඉන්නවා. He is lying on bed. හරි. අපි ඊළඟට දෙවෙනි එක බලමු. spend. spend කියන්නේ වියදම් කරනවා, කාලය ගත කරනවා. තව ගොඩාක් තියෙනවා. මම මේ කිහිපයයි අරන් එවිලා තියෙන්නේ. spend කියන්නේ වියදම් කරනවා, කාලය ගත කරනවා. එතකොට අපි වාක්‍යයක් බලමු. He spends a lot of money. He spends a lot of money. එයා ගොඩක් සල්ලි වියදම් කරනවා. He spends a lot of money. අපි දැන් මෙතන he spends කියලා දාලා තියෙනවා. එතකොට මේ ක්‍රියාවට එස් අකුරක් අපි අන්තිමට දාලා තියෙන්නේ ඇයි? අපි මේ උක්ත වෙන වචන මෙතන he කියන්නේ ඔහු. එතකොට ඇය, ඌ. එතකොට ඒ වගේ he, she, it ඒ වගේ වචනයක් ඉස්සරහින් ඇවිල්ලා ඒට ක්‍රියාවක් යෙදෙනකොට අපි හැම වෙලෙම ඒ ක්‍රියාව අගට එස් අකුරක් දානවා. He spends, she spends ඒ වගේ දානවා. එතකොට බහුවචනයක් උක්ත වුණාම ඒ කියන්නේ I, you, they ඒවා උක්ත වුණාම ඒකට එන ක්‍රියාව එස් අකුරක් දාන්නේ නැහැ ඒකට එන ක්‍රියාවට. එතකොට I spend, they spend, you spend එහෙමයි. එතකොට he, she, it කියන ඒවට තමයි එස් අකුරක් එන්නේ. හැම වෙලාවෙම බලා ගන්න he, she, it කියන ඒවට ක්‍රියාපදයක් ඉස්සරහට ආවහම හැම වෙලෙම ඒකට එස් අකුරක් දාන්න ඕනේ. එතකොට බහුවචනයක් ඉස්සරහට ආවොත් උක්ත වුණොත් ඒකට එස් අකුරක් අවශ්‍ය නැහැ. එතකොට දැන් මෙතන තියෙනවා he spends a lot of money. අපි ඊළඟ එක බලමු කාලය ගත කරනවා කියන එකෙන් තව වාක්‍යයක්. Can you spend some time with me? ඔයාට පුළුවන් ද මාත් එක්ක ටික වෙලාවක් ඉන්න. Can you spend some time with me? මාත් එක්ක ටික වෙලාවක් ඉන්න පුළුවන්ද? ගත කරන්න ටික වෙලාව මාත් එක්ක කාලය ගත කරන්න පුළුවන්ද කියලා තමයි මේකෙන් අහන්නේ. එතකොට can you spend some time with me? හරි. දැන් ඔන්න spend කියන එකෙන් අපි ඒ ටික බලාගත්තා. අපි දැන් බලමු habit කියන එක මොකක්ද කියලා. habit කියන්නේ පුරුද්ද. අපි යම් දෙයක් දිගින් දිගටම කරගෙන යනවා නම් ඒක පුරුද්දක් බවට පත් වෙනවා. එතකොට අපි කියනවා don't make it a habit. ඒක පුරුද්දක් කරගන්න එපා. යම් දෙයක් දිගටම කරලා ඒක පුරුදු වෙනවා. එතකොට ඒක පුරුද්දක් කරගන්න එපා කියලා අපි කොහොමද කියන්නේ? don't make it a habit. ඒක පුරුද්දක් කරගන්න එපා. ඊට පස්සේ අපි කියමු අපි කෙනෙක් සිගරට් බොනවා, දුම් පානය කරනවා. එතකොට අපි කියනවා he has a bad habit of smoking. එයාට තියෙනවා දුම් පානය කිරීමේ නරක පුරුද්දක්. He has a bad habit of smoking. එයාට තියෙනවා දුම් පානය කිරීමේ නරක පුරුද්දක්. එතකොට අපි දැන් habit කියන එකෙන් තමයි මේ වචන දෙක වාක්‍ය දෙක ගෙනාවේ. එතකොට ඒකත් හොඳට බලා ගන්න. ඊළඟට තියෙනවා හරීම පොදු එක. හරීම common මේකද කියන්නේ. හැම මොහොතකම හැම තැනටම පාවිච්චි වෙන වචනයක් around කියන එක. around. අපි ඒකට වැඩි හිත යොමු කරන්නේත් නැහැ සමහරක් වෙලාවට මේවා අනිවාර්යයෙන්ම මේවයි සුළු වෙනස්කම් තියෙනවා. අපි ඒව බලමු. මොනවද කියලා මම මේ කිහිපයක් අරගෙන ආවා. around කියනවා සාමාන්‍යයෙන් තේරුම ළඟපාත වටේ ඒ වගේ කියනවා. අපි දැන් බලමු පළවෙනි වාක්‍යය. We sat down around the table. අපි
මේසය වටා වාඩි වුණා. We sat down around the table. අපි මේසය වටා වාඩි වුණා. ඊට පස්සේ තව වාක්‍යයක් බලමු. Is my kitty around? මගේ kitty මේ ළඟ පාතක ඉන්නවද? Is my kitty around? kitty විතරක් නැතුව අපි නිකන් බලමු. Is she around? එයා මේ කොහේ හරි මේ පේන තෙක් මානෙක ඉන්නවද? Is he around? එයා ඔහු ඉන්නවද මේ පේන තෙක් මානෙක? Is she around? Is he around? Is my kitty around? around කියන්නේ අපි අසල අර ළඟ පාත පේන තෙක් මානෙක ඉන්නවද ඒක. අපි දැන් අපි around කියන එක බලමු time එකක් සම්බන්ධව, කාලය සම්බන්ධව. අපි කෙනෙකුට කියනවා can you come around 2 o'clock කියලා. අපි 2 o'clock කියලා කියනකොට අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ එයා හරියටම 2ටයි කියලා. මොකද අපි around කියන වචනේ භාවිතා කරපු නිසා. අපි දැන් හරියටම එනවා නම් අපි කියනවා එයාට can you come sharp at 2 o'clock. ඔයා හරියටම sharp කියන එක. ඔයා හරියටම 2ට එන්නේ. can you come sharp at 2 o'clock කියලා අපිට කියන්න පුළුවන් නේ. නමුත් අපි මෙතන කියන්නේ can you come around 2 o'clock. ඒතර අපි බලාපොරොත්තු වෙන්නේ හරියටම 2ටයි කියලා. නමුත් දෙක ආසන්නයි. දෙකෙන් පස්සේ හරි දෙකෙන් ඉස්සරහා හරි ඒ දෙකට ආසන්න වෙලාවක එයා ඒ කියන එක තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. එතකොට එතරම් ඕගොල්ලෝ මේ වෙනස හොඳින් බලා ගන්න. මේම විතාමත්ම මේ ලේසි වචන. හැබැයි මේවයි අර්ථය ටිකක් බලා ගන්න වෙනවා ටිකක් ගැඹුරුයි වගේ. එතකොට අපි තව එකක් බලමු කරුණාවන්තව කියන්නේ. කරුණාවන්ත kind කියන්නේ කරුණාවන්ත. ඊට පස්සේ තව කියනවා kind කියන එකට වර්ගය. what kind of කියලා අහන්නේ මොන වර්ගයේද කියලා අහන්නේ. අන්න එහෙම. එතකොට kind කරුණාවන්ත kind වර්ගය. අපි නිකන් කරුණාවන්ත කියන එකෙන් බලමු වාක්‍යයක්. he is a kind person. එයා කරුණාවන්ත පුද්ගලයෙක්. he is a kind person. එයා කරුණාවන්ත පුද්ගලයෙක්. එතකොට මේ person කියන වචනය අපිට ගැහැණු පිරිමි ભેදයක් නැතුව මේ person කියන එක දාන්න පුළුවන්. මේක ගැහැණුන්ටත් පාවිච්චි කරනවා person කියන එක, පිරිමින්ටත් person කියන එක පාවිච්චි කරනවා. he is a kind person. එහෙම නැත්නම් අපිට මේ විදිහටත් දාන්න පුළුවන්. he was very kind to me. එයා මට ගොඩක් කරුණාවන්ත වුණා. එතකොට එයා සමහර විට කරුණාව හොඳින් කතා කරන්නේ නැති, හොඳින් සලකන්නේ නැති මොනවා හරි හේතුවක් නිසා එයා කියනවා he was very kind to me. එයා මට ගොඩක් කරුණාවන්ත වුණා කියලා. එතකොට kind කියන්නේ එතන කරුණාවන්ත කියන එක. ඊට පස්සේ අපි බලමු වර්ගය different kind of කියලා කියන්නේ එක එක වර්ගවල kind of කියන එකෙන් බලමු. different kind of birds are in the cage. ඒ කියන්නේ different කියන්නේ වෙනස්. different කියන්නේ වෙනස්. different. different kind of birds are in the cage. ඒ කියන්නේ විවිධ වර්ගවල කුරුල්ලන් කූඩුවේ ඉන්නවා. විවිධ වර්ගවල කුරුල්ලන් කූඩුවේ ඉන්නවා. different kind of birds are in the cage. විවිධ වර්ගවල කුරුල්ලන් කූඩුවේ ඉන්නවා. ඒක තමයි දැන් kind කියන එකෙන් අපි බලාගත්ත වාක්‍ය ටික. ඊට පස්සේ අපි තව එකක් බලමු fast කියන එක. fast කියන්නේ මොකද්ද? fast කියන්නේ වේගයෙන්. fast කියන්නේ වේගයෙන්. you speak very fast. I don't understand anything. ඔයා හරි වේගයෙන් කතා කරනවා මට මුකුත් තේරෙන්නේ නැහැ. you speak very fast. I don't understand anything. ඊළඟට අපි තව වාක්‍යයක් බලමු. he is going very fast. එයා හරි වේගෙන් ඇවිදිනවා. he is going very fast. එයා හරි වේගෙන් ඇවිදිනවා. ඊළඟට මෙන්න මේ වචනය සහ මේ වාක්‍ය වචන දෙක එකට යන හැටි හොඳට බලන්න. he is fast asleep. එතනත් fast කියන එක යෙදෙනවා. හැබැයි එතන යෙදෙන්නේ asleep කියන එකට. asleep කියන්නේ නිින්ද කියන එක. sleep කියන එකට වගේම sleep කියන්නේ නිින්ද. ඒ නිදාගෙන ඉන්නවා කියන එකට කියන්නේ අපි asleep කියලා. නිතරම කියන්නේ asleep. ඒකට he is fast asleep. එයා තද නිින්දේ. he was fast asleep. එයා තද නිින්දේ හිටියා. මෙතන is කියන්නේ ඉන්නවා. he is fast asleep. එයා තද නිින්දේ පසු වෙනවා. he was fast asleep කියන්නේ එයා තද නිින්දේ හිටියා කියන එක. එතකොට අපි දැන් fast කියන්නේ බැලුවා වේගෙන්. you speak very fast. I don't understand anything. he is going very fast. එයා වේගෙන් ඇවිදිනවා. ඊළඟට මෙතන කියන්නේ he is fast asleep. එයා තද නිින්දේ ඉන්නේ. අන්න ඒ වචනේ හොඳට බලා ගන්න. එතකොට මේ මම ඔයගලන්ට මේ කියලා දෙන ඒවා එකක්වත් මිස් කරන්න එපා. මොකද ඉතාමත්ම වටිනා ප්‍රයෝජනවත් පාඩම් මම ඔයගලන්ට අරන් ඇවිල්ලා තියෙන්නේ.
ඉතින් මට හැම එකක්ම දෙන්නත් බෑ. මොකද සමහර ඒවා ඇඩ්වාන්ස් වැඩි කියලා මට හිතෙනවා. ඉතින් මම ඒවා අයින් කළා. මට හොඳයි කියලා ඔයගලන්ට ඉතාමත්ම ප්‍රයෝජනයි කියලා හිතන ඒවා තමයි මම දෙන්නේ. ඉතාමත්ම වටිනවා මේක. ඒ නිසා ඔයගොල්ලෝ මේකට මේ channel එකට subscribe කරලා දිගින් දිගටම මේ lessons එකක ඉන්න සහ මේ lessons miss කරගන්න එපා කියලා මම ඔයගලන්ගෙන් ඉල්ලා සිටිනවා. ඉතින් කොට අපි අන්තිම එක අද බලමු. ටයි කියන එක. ටයි කියන්නේ TIE ටයි. ටයි කියන්නේ මොකද්ද? ගැට ගසනවා. හරි. අනිත් එක කියනවා ටයි පටියට කියනවා. ටයි කියනවා ගැට ගසනවට, ටයි කියනවා ටයි පටියට. අපි බලමු ගැට ගසනවා කියන එකට. tie up your dog. ඔයාගේ බල්ලව ගැට ගහන්න. tie up your dog. tie up. tie කියන එකත් එක්කම එන වචනය. tie up your dog. ඔයාගේ බල්ලව ගැට ගහන්න. එහෙම. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් tie up your dog බල්ලව ගැට ගහන්න. අනිත් එක මොකද්ද කිව්වේ? tie පටිය. tie පටියට මොකද්ද කියන්නේ? where the tie and come. where the tie and come. ඒ කියන්නේ tie එක දාගෙන එන්න. where කියන්නේ මෙතන අඳිනවා කියන එක. හැබැයි මේ where කියන එක අපි සමහර ඒවලට පාවිච්චි කරනවා. tie එක මෙතන අඳිනවා කියලා අපි සිංහලෙන් කියන්නේ. අපි කියන්නේ tie එක දාගෙන එන්න. හැබැයි ඒකට එන ඉංග්‍රීසියෙන් අපි කියන්නේ කොහමද? wear කියලා. wear the tie and come. tie එක දාගෙන එන්න. ඊට පස්සේ අපි කිව්වා tie up your dog. ඔයාගේ බල්ලව බඳින්න. එතකොට තව කියනවා tie කියන එකෙන් වචනයක් හැදෙනවා tied up කියලා. tied up කියන්නේ හරිම මේ හිර වෙලා තදයි. තදයි කියන්නේ මේ ඇඳුමක තද ඒක නෙමෙයි මෙතනින් අදහස්. tied up කියන්නේ මට busy කියන එක. I am tied up with work. මම වැඩත් එක්ක හරි busy. මට කතා කරන්නවත් කායකවත් වෙලාවක් නැහැ. මම එච්චරට busy. I am tied up with work. මම හොඳට මේ වැඩත් එක්ක හිර වෙලා ඉන්නේ. busy කියන එක තමයි I am tied up with work. ඔන්න ඔය ටික තමයි අද මගේ පාඩමින් ඔයගොල්ලන්ට අරගෙන ආවේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේ පාඩම නම් ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් ඔයගොල්ලෝ මේවා ප්‍රැක්ටිස් කරලා ෆලෝ කරලා පොතක් අරගෙන ලියාගෙන දන්නේ නැති ඒවා මොකද අපි අද බලලා හෙට අද බලලා හැමම පොත වැහුවොත් එතනින් ඒ වචන මතක නැහැ. අපිට නිතරම මේවා මෙමරයිස් කරන්න ඕනේ. අපි එක පාඩම් කරලා හිතේ තියාගෙන අපි යන්න එන්න මේවා බලන්න ඕනේ. මොකද්ද මම අද පාඩම් කරේ? මම ඉගෙන ගත්ත අලුත් වචනේ මොකද්ද? එතකොට මේ විදිහට ඔයගලන්ට හොඳ දැනුමක් ඉංග්‍රීසි භාෂාව පිළිබඳව අපි කියන්නේ කතා කරන්න විතරක් නෙවෙයි. ස්පෝකන් ඉංග්‍රීසි විතරක් නෙමෙයි. අපි තැනකට ගිහිල්ලා අපිට ලියන්න පුළුවන් වෙන්න ඕනේ. එතකොට මේවා යන ස්පෙලිං, මේවා ස්පෙල් වෙන හැටි බලා ගන්න ඕනේ. ඒවායේ තේරුම් බලා ගන්න ඕනේ. එතකොට හැම එකක්ම බලා ගත්තාම අපිට මේ ඉංග්‍රීසි කියන එක අමාරු දෙයක් නෙවෙයි. තාමත්ම ලේසි කියලා ඔයගොල්ලන්ට දැනෙන එක විනෝදාංශයක් විදිහටත් ඔයගොල්ලෝ කරගනි. එතකොට අපිට සමාජයේ ඕන දැනක ඉංග්‍රීසි අකුර වචනයක් කතා කරන්න පුළුවන් නම් අපිට ඕන තැනකට ගිහිල්ලා ඕන වැඩක් කරගන්න පුළුවන්. යම්කිසි පිළිගැනීමක් තියෙනවා. මේ හැම එකක්ම ඉතින් ඇඩ්වාන්ටේජස් ගොඩක් තියෙනවා මේ ඉංග්‍රීසි භාෂාව පිළිබඳව. මේ ඉතින් ඔයගොල්ලෝ මේකේ දිගින් දිගටම මේ ටික ෆලෝ කරන්න. එහෙනම් මේ අපි නැවත තවත් පාඩමකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්. Thank you.